සම්බන්ධ වෙමින් පවතින්නේ. මම විතරක් ඔයාලට ගාණක් දෙන්න හදන්නේ. මම ගාණක් දෙන්න හදන්නේ. हाँ सर මේ ගාණ හදමු බලන්න කට්ටියත් එක්ක. උත්සාහ කරලා බලන්න. තුන අණු දෙක අනුපාතයකට දිග හා පළල ඇති ත්‍රිකෝණාශ්‍රයක තුනාදක අනුපාතයක දිග හා පළල ඇති අනුපාතයක 3/2 අනුපාතයකට දිග හා පළල ඇති ත්‍රිකෝණාශ්‍රයක වර්ගඵලය වර්ග මීටර් 216ක් වේ නම් වර්ග සෙන්ටිමීටර් 216ක් වේ නම් එහි පළල කොපමණ විය යුතුද? ඉක්මනට පටන් ගන්න බලන්න. උත්තරේ හොයලා මැසේජ් එකක් දාන්න. सर मंदन जनने මොනවද කරේ මේ ප්‍රශ්නයක් දුන්නා මම. අනුපාත වලට අදාළ ගැටලුවක්, පුංචි ගැටලුවක්. ඒ ගාන තව දුන්නේ මම කියවන්නම්කෝ ආයිත්. ලියා ගන්නකෝ. 3/2 දිග හා පළල අනුපාතයට 3/2 අනුපාතයට දිග හා පළල ඇති ත්‍රිකෝණාශ්‍රයක වර්ගඵලය වර්ග මීටර් 216ක් වේ නම්
එහි පළල කොපමණ විය යුතුද? එහි පළල කොපමණ විය යුතුද? පටන් ගන්න පුළුවන්. ඔන්න කවිදු ලියා ගන්න ගාන හදන්න විනාඩි 5යි දෙන්නේ. මම ඊට පස්සේ පාඩම් පටන් ගන්නවා. මේ ගාන ක්‍රම කිහිපයකට හදන්න පුළුවන් ඔය අනුපාත තිබුණාට අනුපාත විදිහට තියෙන මේ ගාන ක්‍රම කිහිපයකට හදන්න පුළුවන්. ඉවරද? තව විනාඩියක් දෙන්න.
ඒ උත්තරේ නම් ආයි බලන්න. ගෑන්සා. මේක සරල විදිහට හදන්න පුළුවන් ගානක්. සරල ගානක්. ඒත් නෑ දශම අගයන් එන්නේ නෑ පූර්ණ සංඛ්‍යාත්මක අගයන් පුතේ එන්නේ. පූර්ණ සංඛ්‍යාත්මක අගයන් එන්නේ. හරි. දැන් මම සාකච්ඡා කරන්න පටන් ගන්නවා. බලන්නකෝ ඔයාලට ආපු උත්තරත් මට දාන්නකෝ මේ හදන අතරතුර. මෙහෙමයි කියන්නේ. මම මේ ක්‍රම දෙකටම ගාන හදලා කියා දෙන්නම් ඔයාලට. මේක කියන්නේ ඍජුකෝණාශ්‍රයක දිග හා පළල 3:2 අනුපාතයට පිහිටනවා කියනවා. ඍජුකෝණාශ්‍රයක දිග හා පළල 3:2 අනුපාතයට තමයි පිහිටනවා කියලා කියන්නේ. මෙන්න මගේ ඍජුකෝණාශ්‍ර දෙක. තියෙන එක. මේ ඍජුකෝණාශ්‍රයමයි මේ තියෙන්නේ. හරි. මෙයාගේ අනුපාතය පිහිටන්නේ දිග 3යි පළල 2යි. එහෙමනේ යන්නේ. මේ දිග පළල අතර අනුපාතයෙන් දීලා තියෙන්නේ 3:2 කියලා. එතකොට මෙයාගේ සැබෑ දිග අපි දන්නේ නැහැ. මේ අනුපාතයක් දක්වනකොට දක්වන්නේ සරලම ආකාරයෙන්. අපි අනුපාත පාඩමේදී ඉගෙන ගත්තා. එතකොට සැබෑමගේ අපිට x කියන පොදු ගුණාකාරයකින් ගුණ කරගත්තොත් x කියන පොදු ගුණාකාරයකින් ගුණ කරගත්තොත් අපිට ලැබෙනවා සැබෑ දිග හා සැබෑ පළල. එතකොට සැබෑ දිග 3x සැබෑ පළල 2x. එතකොට සැබෑ පළල මේක 2x. සැබෑ දිග 3x. මේ ආකාරයට ගාන හදාගෙන යනකොට වර්ගඵලයේ මේ වර්ගමූලයේ කොටසට යනවා. අර වර්ගමූලයේ පාඩමක් මතක් වෙන්න ඕනේ. හරි. මේ බලන්න. මෙයාගේ වර්ගඵලය දීලා තියෙනවා වර්ග මීටර් 216යි කියලා. වර්ග මීටර් 216. මෙයාගේ වර්ග මීටර් 216යි. හරි. ඒක බලමු අපි ඈ. දැන් අපි දන්නවා ඍජුකෝණාශ්‍රයක වර්ගඵලය අපිට ගන්න පුළුවන් පුතේ දිග ගුණ කිරීම පළල කියන සම්බන්ධය. දිග ගුණ කිරීම පළල කියන සම්බන්ධය. එතකොට මෙයාගේ දිග 3x. ඒක අපි දන්නවා. පළල වෙන්නේ 2x. එහෙනම් ඒක දෙකේ ගුණිතය තමයි මේ 216ට සමාන වෙන්නේ. වර්ගඵලය දීලා තියෙනවා 216 කියලා. 216ට සමාන වෙන්නේ. දැන් මේ දෙන්න ගුණිතය ගත්තොත් 3 වරක් 2 6යි. 6යි x වලින් දුන්නාම x වල වර්ගය නේ දෙන්න ඕනි. කතා කරන්නේ. සමානයි 216ට. දැන් මේ x වර්ගය ඉවත් කරන්න නම් අපි මොකද්ද කරන්න ඕනේ මේ 6? x වර්ගය තනි කරගන්න මේ 6 මොකක් කරන්න ඕනද? ඉවත් කරගන්න ඕනේ. 6 ඉවත් කරන්න නම් මොකද්ද අපි කරන්න ඕනේ? බෙදන්න ඕනේ. ඔව් දෙපැත්තම 6න් බෙදන්න ඕනේ. 6ට 6 කැපෙනවා. දැන් x වර්ගය තනි වෙනවා. x වර්ගය සමානයි කීයද? බෙදමු. ඔව් කීයද උත්තරේ? 36. 36. සංඛ්‍යාවක වර්ගය 36යි කියනවා. එහෙනම් 36 කියන්නේ කීවෙනි වර්ග සංඛ්‍යාවද? දැන් මේ වර්ගය ඉවත් කරන්න මොකද්ද අපිට ගන්න වෙන්නේ? වර්ගමූලය. වර්ගමූලය. ඔන්න මතක් වෙන්න ඕනේ දැන් වර්ගමූලයේ පාඩම. වර්ගමූලය. දෙපැත්තම වර්ගමූලය ගන්න ඕනේ නේද? ඔව් මේ වර්ගයත් එක්ක වර්ගමූලය ඉවත් වෙනව නේද? එතකොට x නේද එළියට එන්නේ? ඔව්. ඔව්.
36 කියන්නේ කීවෙනි වර්ග සංඛ්‍යාවද? සමචතුරස් සංඛ්‍යාවද? බලන්න. එක්වර 1 1යි. දෙවරක් 2 4යි. කොහොමද යන්නේ? 6 6 වෙනි වර්ගය. ඔව් 6 වෙනි වර්ග සංඛ්‍යාව. ඒතර 6 වරක් 6 තමයි 36 වෙනි. 6 වෙනි වර්ග සංඛ්‍යාව. එහෙනම් මේ x කියන්නේ කීයද පුතේ? මෙයා ගුණ වෙන්න ඕනේ කීයෙන්ද? 6න්. 6 එහෙනම් මෙයාගේ පළල වෙන්නේ කීයද? 2x නේද? ඈ? ඔව්. එතකොට 2 ගුණ කරගන්න ඕනේ කීයෙන්ද අපි? 6න්. කීයද එතකොට උත්තරේ? 12යි මොනවද? මීටර් තේරුණාද ගත්ත හැටි? මේක අනිත් ක්‍රමයට ගත්තොත් මේකත් ලේසි ක්‍රමයක්. මෙන්න රූප සටහන. දිග 3යි පළල 2යි අනුපාතයට අදාළගේ. මම මේක දිග පැත්ත සමාන කොටස් 3කට බෙදා ගන්නවා. ඕන්න බෙදා ගත්තා. පළල පැත්ත කොටස් කීයකට බෙදා ගන්න ඕනේද? දෙකකට. එතකොට මේ තියෙන්නේ මොනවද? ඍජුකෝණාශ්‍රද සමචතුරාශ්‍රද? ඍජුකෝණාශ්‍ර රූපේ හැටියටනේ. කල්පනා කරලා බලන්න. එතකොට මෙයාගේ දිග එකයි මෙයාගේ දිගත් එකයි මෙයාගේ දිගත් එකයි. එහෙමනේ තුනක් ආවේ. සමචතුරාශ්‍ර එකයි මෙයාගේ දිගත් එකයි. එතකොට එහෙමනේ මෙයාගේ පළල දෙකක් ආවේ. එහෙනම් මේ දිග එකයි පළල එකයි නම් ඍජුකෝණාශ්‍ර සමචතුරාශ්‍රද? ඍජුකෝණාශ්‍ර සමචතුරස්. රූප සටහන එහෙම වුණාට අපි ඒක තර්කානුකූලව හිතන්න ඕනේ. සමචතුරාශ්‍ර. එතකොට මේ 216 කියන වර්ගඵලය නේද මේ සමාන කොටස් 6කට සමචතුරස්‍ර වලට බෙදලා තියෙන්නේ. ඔව් එතකොට එකක් කීයක් ඉන්න ඕනේද? 36 36 6ක් නේද ඔය තියෙන්නේ. ඔව් ඔව්. එහෙමනම් එක සමචතුරස්‍රයක් සැලකුවොත් එයාගේ වර්ගඵලය ලැබෙනව නේද අපිට දිග ගුණ කිරීම දිග කියන සම්බන්ධයෙන්. මෙයාගේ දිග දන්නේ නැහැ නේද? එහෙනම් 36 වර්ගඵලය සමාන වෙනවා දිග කියන ඒකකයේ වර්ගයක නේද? දිගේ වර්ගයක නේද 36 සමාන වෙන්නේ. එතකොට වර්ගමූලය ගත්තම දෙපැත්තෙම කුඩා සමචතුරස්‍රයේ දිග වෙන්නේ 6යි නේද? මීටර. එහෙනම් ඍජුකෝණාශ්‍රයේ පළල මේ 6 වගේ කීයක්ද? එකක් 6යි. මෙයාත් 6යි. 6 ඒවා දෙකක් කීයද? 12යි. 12යි මීටර් අමාරුද ගණන්? ලේසි නේද ඒක? කල්පනාවෙන් ගණන් හදන්න ඕනේ ඈ. මම මේක මකනවා. තව ගණන් දෙකද මේ වගේම ගෙදෙති හදන්න. සමීකරණ පාඩම පටන් ගත්තද? නෑ නෑ දැන් පටන් ගන්නවා. මේ ගාන ඉක්මනට ලියා ගන්නකො වේගෙන්. ගෙදෙති මේ ගාන හදන්න. ලියා ගන්න. හතර අණු 3 අනුපාතයට දිග හා පළල ඇති ඍජුකෝණාශ්‍රයක වර්ගඵලය වර්ග මීටර් 343ක්.
වර්ග මීටර් 343ක්. වේනම් එහි දිග හා පළල වෙන වෙනම සොයන්න. එහි දිග හා පළල වෙන වෙනම සොයන්න. වර්ග මීටර 343 3ක් වේනම් එහි දිග හා පළල වෙන වෙනම සොයන්න. හරි දැන් අපි සමීකරණ පාඩම පටන් ගමු. හරි මකන්නද? ඕකේ දෙවි හදන්න ඔය ගන්න. හරි. අද දවසේ පාඩම පුතේ ලියා ගන්න මාතෘකාව සමීකරණ. සමීකරණ. ඒ යටතේ අනුමාත්‍රිකාවක් ලියා ගන්න සරල සමීකරණ කියලා. සරල සමීකරණ කියලා අනුමාත්‍රිකාවක් ලියා ගන්න. අපි බලමු සරල සමීකරණයක් කියන්නේ මොකක්ද කියන එක. සමීකරණයක් කියන්නේ මොකක්ද කියන එක අපි බලමු. දැන් 7 වසරේදීත් අපි මේක ඉගෙනගෙන තියෙනවා. නේද? දැන් මේ තියෙන තරාදිය. මේ තියෙන තරාදිය. සමබර තරාදියක් මේ තියෙන්නේ. සමබර තරාදියක්. බලන්නකෝ. මෙයාගේ දාලා තියෙනවා කිලෝග්‍රෑම් එක වෙච්ච පාර්සල් කිහිපයක්. පෙට්ටියක් තියෙනවා කිලෝග්‍රෑම් x වෙච්ච. මේ දෙපැත්ත සන්තුලනය වෙලා තියෙනවා මේ වගේ කිලෝග්‍රෑම් එක වෙච්ච පාර්සල් වලින්. කිලෝග්‍රෑම් එක වෙච්ච පාර්සල් වලින්. දැන් මේ පැත්තේ ස්කන්ධය කීයද? මේ පැත්තේ ස්කන්ධය කීයද? 3x නෑ. 3x වෙන්න නම් පෙට්ටි තුනක් තියෙන්න එපා. 10යි මේ ග්‍රෑම් පැත්ත 10යි මේ පැත්තේ ස්කන්ධය මම අහුවේ. කිලෝග්‍රෑම් 10ක් වෙනවා නිසා ඉතින්. ඔව් හරි සමාන කිලෝග්‍රෑම්. වෙන්න xk බර මේක 7ක් 10යි. මේ පැත්තේ 10යි කිලෝග්‍රෑම්. නේද? මේ පැත්තත් 10ක් වෙන්න ඕනි. මම අහන්නේ මෙතන මේ තැටියේ තියෙන මළු වල ස්කන්ධය මම අහන්නේ. මෙතන x කියලා ස්කන්ධයක් තියෙනවා. එයාට එකතු වෙන්න ඕනේ. x ධන 3. එකේව 3. එතකොට x ධන 3 කියන මේ බීජීය ප්‍රකාශනයක් නේද මේ තියෙන්නේ? x කියන ස්කන්ධයෙන් පාර්සලයකට කිලෝග්‍රෑම් එක බැගින් ස්කන්ධය ඇති තවත් පාර්සල් කිහිපයක් එකතු වුණාම මේ තැටියේ ස්කන්ධය ලැබෙනවා. එතකොට x ධන 3 ලැබෙනවා. මේ තරාදිය සන්තුලනය වෙලා තියෙනවා සමබරව පවතිනවා නම් මේ පැත්තේ කිලෝග්‍රෑම් 10ට සමාන විය යුතුයි. සමාන විය යුතුයි. එතකොට මෙන්න මේ වගේ සම්බන්ධයක්. මේ තියෙන බීජීය ප්‍රකාශනයක් සමාන ලකුණකින් සංඛ්‍යාවකට සම්බන්ධ වෙලා. බීජීය ප්‍රකාශනයක් සමාන ලකුණකින් සංඛ්‍යාවකට සම්බන්ධ වෙලා. ඊට පස්සේ මට තවත් ඕනනම් තරාදියක් අඳින්න. මම මේ තරාදිය අදලා පෙන්නන්නේ ඔයාලට තේරුම් ගන්න ලේසි වෙන්නේ. මේ තරාදිය සම්තුලනය වෙලා තියෙනවා.
මේකේ අර x බැගින් වෙච්ච මලු තුනක් තියෙනවා. ස්කන්ධේ නොදන්නා මලු තුනක් තියෙනවා. ඒවා x කියලා මම ගන්නවා. මේ පැත්තේ තියෙනවා ඒ වගේ එක මල්ලකුයි තව අර කිලෝග්‍රෑම් එක වෙච්ච ස්කන්ධයෙන් යුත් පාර්සල් 6කුයි. දැන් මේ දෙපැත්තේ ස්කන්ධයන් වෙන වෙනම මට කිව්වොත් මේ තටියේ ස්කන්ධය කීයද? x x ද 3x 3යි. 3x මේ පැත්තේ x ස්කන්ධය ධන 5 x ධන 5 x ධන කීයද? 5 ධන 6. 6 ඒක x ධන 3 වෙන්න බැරිද? x ධන 3 වෙන්නේ ඔව් මෙතන මේ බලන්න කිලෝග්‍රෑම් එකක් වෙච්ච ඒවා කීයක් තියෙනවද? නෑ නෑ සර් එහා පැත්තේ මං කිව්වේ. ඔව් මෙතන මෙතන ඔව් සර්. x ඒවා 3ක් එකතු වුණාම 3x නේ දෙන්න ඕනේ. එතකොට සර් ධන ලකුණ දාන්නේ. මෙතන ධන ලකුණ දැම්මේ ඇයි? මෙතන x කියන පාර්සල ස්කන්ධේ නොදන්නා පාර්සලයට තව කිලෝග්‍රෑම් 3ක් එකතු වෙලා තියෙන නිසා. එතකොට මුළු ස්කන්ධය ලැබෙන්නේ මේ x වලට මේ තුන එකතු වුණාම නේද? හරි සර්. එතකොට මේ දෙපැත්ත සමානයි. බලන්නකො මෙතන තියෙන්නේ මොකද්ද? වීජීය ප්‍රකාශනය. මෙතන තියෙන්නේ ද්විජීය ප්‍රකාශනය. එමනම් ද්විජීය ප්‍රකාශනයකට තවත් ද්විජීය ප්‍රකාශනයක් සමාන වෙන්නත් පුළුවන්. එතකොට ද්විජීය ප්‍රකාශනයකට සංඛ්‍යාවක් සමාන වෙන්නත් පුළුවන්. නැත්නම් ද්විජීය ප්‍රකාශනයකට තවත් ද්විජීය ප්‍රකාශනයක් සමාන වෙන්නත් පුළුවන්. මෙන්න මේ වගේ සම්බන්ධතාවයකට තමයි පුතේ අපි කියන්නේ සමීකරණයක් කියලා. සමීකරණයක් කියලා. එතකොට මෙයාගේ x වල දර්ශකය 1, මෙයාගේ x වල දර්ශකයත් 1. ඒ නිසා මේවට අපි කියනවා සරල සමීකරණ කියලා. එහෙනම් සමීකරණයක් කියලා කියන්නේ ද්විජීය ප්‍රකාශනයක් සංඛ්‍යාවකට හෝ තවත් ද්විජීය ප්‍රකාශනයකට සමාන ලකුණකින් සම්බන්ධ වී ඇති විට එය සමීකරණයක් ලෙස හඳුන්වයි. පැහැදිලිද? ඔව් හරි. ඊළඟට යටින් තරු ලකුණක් දාලා ද්විජීය ප්‍රකාශනයක් සංඛ්‍යාවකට හෝ තවත් ද්විජීය ප්‍රකාශනයකට සමාන ලකුණකින් සම්බන්ධ වී ඇති විට එය සමීකරණයක් ලෙස හඳුන්වයි. සමීකරණයක් ලෙස හඳුන්වයි. එහි අඤ්ඤාතය x y ආකාරයට පවතී නම් ඒ කියන්නේ ඒකජ පදයක් විදිහට හොඳේ ඒකජ පදයක් විදිහට පවතී නම් මෙය සරල සමීකරණයක් ලෙස හඳුන්වයි.
තේරුණාද? දැන් මේ රූප සටහන් අඳින්න ඕනේද? නැත්නම් මේ සමීකරණ දෙක ලියාගත්තාම ප්‍රමාණවත්ද? සමීකරණ දෙක හරියට. ලියන්න කම්මැලි නේද? හරි. සමීකරණ දෙක ලියා ගන්නවා. අඳින්න අවශ්‍ය නැහැ නේද? මම මේ දෙක රූප දෙක මකනවා ඈ. මේ දෙක ලියා ගන්න. ඒකට යටින් මේ දෙකත් ලියා ගන්න. වීජීය ප්‍රකාශනය සමානයි සංඛ්‍යාව වීජීය ප්‍රකාශනය සමානයි වීජීය ප්‍රකාශනය. මේ හරි ලේසි පාඩමක් ඈ. හරිද? ලිලි වලද? නෑ හරි නේද පුතේ? දැන් මේවා විසඳන්නේ කොහොමද කියන එක තමයි අපි දැනගෙන ඉන්න ඕනේ. ගණිතයේදී මේවා විසඳන්නේ කොහොමද කියන එක තමයි අපි දැනගෙන ඉන්න ඕනේ. ඔයාලා දන්නවා මේවා විසඳන ආකාරය. අපි පුංචි ක්‍රියාකාරකමක් කරනකොට දැන් මම පන්තියේදී කරපු ක්‍රියාකාරකම් මතක් වෙයි ඔයාලට. හරි. අපි පුංචි ක්‍රියාකාරකමක් කරමු. හරි. දැන් පිරිදු දැන් නේද සම්බන්ධ වුනේ? ඔව්. පිරිදු දැන් සම්බන්ධ වුනේ අපි සමීකරණ පාඩම තමයි මාතෘකාව සමීකරණ කියලා ලියලා පිටු භාගයක් වගේ ඉඳ තියාගන්න. ඒක කාට හරි යාළුවෙක්ට කියන්න WhatsApp කරන්න ෆොටෝ එකක් නෝට් එක. හරි. කරලා ගන්න. ලියා ගන්න. සම්පූර්ණ කරගන්න. දැන් පටන් ගත්තා. හරි. මම පුංචි ක්‍රියාකාරකමක් කරන්න යන්නේ. ඔයගොල්ලෝ සංඛ්‍යාවක් හිතා ගන්න. සංඛ්‍යාවක් හිතා ගන්න. ක්‍රියාවාද ඉලක්කමක්ද සර්? සංඛ්‍යාවක්. කැමති ඔව් ඉලක්කමක් වුණත් කමන්නේ සංඛ්‍යාවක් ගැටුවක් නෑ අපි ගණිතයේදී සංඛ්‍යා කියලානේ අපි හඳුන්වන්නේ. කැමති එකක් ඈ හිතා ගන්න. හරිද? පැත්තකින් ඕන නම් ලියා ගන්න. පැන්සලකින් ලියා ගන්න. අවතකුණු එහෙම මේ කරගෙන යනකොට. එයාට 10ක් එකතු කරන්නකො. එයාට 10ක් එකතු කරන්නකො. හරිද? එයාගෙන් 5ක් අඩු කරන්නකො. හරිද? 10ක් එකතු කළා 5ක් අඩු කරා. දැන් මට කියන්න ගයන්සට ආපු අවසාන උත්තරේ කීයද කියලා? 13 ඈ 13 13. එතකොට ඔයා හිතාගත්තේ 8ද? ඔව් ඒ මම චූටි එකක් හොඳයි ඔය. ඔය චූටි එකක්. ඊට පස්සේ ප්‍රශස්තිට ආපු උත්තරේ කීයද අවසාන උත්තරේ? සර් මට ආවෙත් ඒකම තමයි. හරිනේ එහෙනම්. හැමෝටම එකද ආවේ? ශිහාන්ට ආවේ කීයද? නෑ. විමාසට ආපු උත්තරේ ශිහාන්ට ආපු උත්තරේ කියන්නේ? 14 14. ඔයා හිතාගත්තේ 9. හරි. විමාශට ආවේ කීයද? 12. 7 ඔයාගේ උත්තරේ. ඒ කියන්නේ හිතාගත්තේ 7ද? ඔව් සර්. හරි. පහන්ට
10. එමනම් ඔයා 5. යසින්දුට 9 උත්තරේ. හිතාගෙන තියෙන යසින්දු 9. කෙසලි 10යි සර්. 5 නේද හිතාගත්තා. ඔව්. ඉතින් මම ඔය කොහොමද කරේ? මම ඔය සමීකරණයක් මගේ මනසින් මම සමීකරණයක් ගොඩනගාගත්තා. මගේ ඔළුවේ මොලේ. මම මේ ගොඩනගාගත්ත සමීකරණය තමයි මෙන්න මේක. ඔයා හිතාගත්ත සංඛ්‍යාව මම දන්නේ නෑනේ. මම ඒකට අඥාතයක් දාගෙන බීජීය සංකේතයක්. එයාට මම 10ක් එකතු කළා. ඊට පස්සේ 5ක් අඩු කළා. ඔච්චරයි මම කරේ නේද? 10ක් එකතු කරලා 5ක් අඩු කරා. එතකොට x එකතු කිරීම 5 නේද දෙන්න ඕනේ. ඇයි 10න් 5ක් අඩු වුණාම 5යිනේ. නේද? සමානයි ගයන්සට ආවේ උත්තරේ කීයද? 14 13. 13 වල. ඔය ප්‍රශස්ති බොරුවක් කිව්වේ මට හොඳේ. මට ආවේ උත්තරමයි කියලා. නෑ සර් තමයි මං 8 හිතුවේ. එහෙනම් 14 මේ කිව්වේ? පොතේත් ඒ 14. වැරදුනා සර්. හදිසියෙ හරි. එතකොට හරි 13යි කියමු. දැන් මම මේක විසඳුවේ කොහොමද කියන්නේ මෙහෙමනම්? දැන් මේ අඥාතයට 5 සම්බන්ධ වෙලා තියෙනවා එකතු කිරීමකින්. මේ එකතු කිරීමකින් සම්බන්ධ වෙලා ඉන්න 5 ඉවත් කරන්න මම මොකද්ද කරන්න ඕනේ? දෙපැත්තෙන්ම 5 ගානේ අඩු කරන්න වෙනවා. දෙපැත්තෙන්ම 5 ගානේ අඩු කරන්න වෙනවා මට එයා ඉවත් කරන්න. එතකොට මේ 5න් 5ක් අඩු වුණාම බිංදුවයි. 5ට 5 මට ඕන කපලා දාන්නත් පුළුවන්. x වල අගය සමාන වෙනවා 13න් 5ක් අඩු වුණාම කීයද? 8යි. ඔන්න ඔයා හිතාගත්ත සංඛ්‍යාව ලැබුණා. තේරුණාද ගත්ත හැටි? මම හැම එකෙම කරේ මේක මනසින් විසඳපු එක. මනසින් විසඳපු එක. එකතු කිරීමෙන් සම්බන්ධ වෙලා ඉන්න එක්කෙනා ඉවත් කරන්න නම් අඩු කිරීම තමයි භාවිතා කරන්න ඕනේ. ගණිත කර්මය. ප්‍රතිලෝම ගණිත කර්ම කියලා ඔයාලට කියන්නේ. මොන ගණිත කර්මද? ප්‍රතිලෝම ගණිත කර්ම. එතකොට මෙන්න මේ ගණිත කර්ම භාවිතා කරන ආකාරය එහෙමනම් අපි දැනගෙන ඉන්න ඕනේ පුතේ. ගණිත කර්මය ඊළඟට තියෙන්නේ ප්‍රතිලෝම ගණිත කර්මය. එතකොට එකතු කිරීමට ප්‍රතිලෝම වෙන ගණිත කර්මය කුමක්ද? විරුද්ධ එක අඩු කිරීම. ඒක තමයි විරුද්ධ එකට තමයි ප්‍රතිලෝම ගණිත කර්මය කියලා කියන්නේ. ඊළඟට මම තව එකක් ලියනවා. x අඩු කිරීම 2 සමානයි 7. මේ තියෙන්නේ x අඩු කිරීම 2 සමානයි 7 සරල සමීකරණයක්. එතකොට මෙයාගේ අඩු කිරීම 2 මේ දෙපැත්ත සමාන වෙන්න මේ බීජීය සංකේතයට ගන්න ඕනි අගය තමයි පුතේ මේ සමීකරණයේ විසඳුම කියලා කියන්නේ. මේ සමීකරණයේ විසඳුම කියලා කියන්නේ මේ අඤ්ඤා දෙපැත්ත සමාන වීමට. මේ දෙපැත්ත සමාන වීමට මේ අඤ්ඤාතය සඳහා ගත හැකි අගය. මේ x වලට 8 ආදේශ කරොත් 8 එකතු කිරීම 5 13 එනවා නේද? එහෙනම් මේ x වලට 8 කියලා කියන්නේ මේ සමීකරණයේ විසඳුම. තේරුණා නේද? එතකොට මේකේ මේ අඩු කිරීම දෙක ඉවත් කරන්න නම් අපි මොකද්ද කරන්න ඕනේ? දෙකක් එකතු කරනවා දෙපැත්තටම. දෙපැත්තටම නේද කරන දේවල් කරන්න වෙන්නේ. ඔව්. ඔව් 7ට 2ක් එකතු වුණාම කීයද පුතේ? 9. 9යි. දෙකෙන් දෙකක් අඩු වුණාම බිංදුවයි නේද? ඔව්. එතකොට එහෙමනම් අඩු කිරීම කියන ගණිත කර්මයේ ප්‍රතිලෝම ගණිත කර්මය කුමක්ද? මේ අඩු කිරීමනේ. එකතු කිරීම. ප්‍රතිලෝම ගණිත කර්මය එකතු කිරීම. එහෙනම් අඩු කිරීමක් ඉවත් කරන්න නම් මොකද්ද කරන්න ඕනේ? එකතු කිරීමක් කරන කරන්න වෙනවා. ඊළඟ එක බලන්න. මම කඩේට ගිහිල්ලා ටොපි 5ක් මිලදී ගන්නවා. ටොපි 5ක් මිලදී ගන්නවා. ඒ ටොපි 5 මිල රුපියල් 10යි. ටොපි 5 මිල රුපියල් 10යි. සමීකරණයක් විදිහට ඕක ගත්තොත් එක ටොපියක් අඥාතයක්. මම දන්නේ එක ටොපියක මිල. ඒක තමයි හොයාගන්න ඕනේ. මේ දෙපැත්ත සමාන වෙන්න x වලට යෙදිය යුතු අගය කීයද? x වලට යෙදිය යුතු අගය කීයද? 2. 2. එතකොට 5 දෙකෙන් උන මේ තියෙන්නේ 5x කියන්නේ x වගේ 5 ගුණයක්. x 5 ගුණය නේද? x වල 5 ගුණය තමයි 10ට සමාන වෙලා තියෙන්නේ. එහෙනම් අපිට පුළුවන් මේකේ
පහ දෙකෙන් ගුණ වුණාම අපි දන්නවා උත්තරය ලැබෙනවා 10යි කියලා. එහෙනම් මේ ගුණ කිරීමකින් සම්බන්ධ වෙලා ඉන්න මේ වේදනවා දෙක අන්න හරි පහ ඉවත් කරන්න දෙපැත්තම පහෙන් බෙදන්න වෙනවා ප්‍රතිලෝම ගන්නවා. එතකොට මේ පහට මේ පහ කැපෙනවා. x වලගේ සමාන වෙනවා 10ට 5ව කීයද? 2යි. එහෙනම් ගුණ කිරීමට අදාළ ප්‍රතිලෝම ගණිත කර්මය වෙන්නේ කුමක්ද? වේදීය. හරි මම මේ ටික දැන් කියා දුන්නාට පස්සේ මම වේගෙන් ගණන් හදන්න යන්නේ. හොඳේ. ඊළඟ එක බලන්නකො. පාන් ගෙඩියක මිල රුපියල් x. පාන් ගෙඩියක මිල රුපියල් x. හරිද? පාන් එක ගෙඩියක මිල රුපියල් x වෙනවා. ඊට පස්සේ මේ පාන් භාගයක මිල පාන් භාගයක මිල හොයන්න නම් මොකද්ද කරන්න ඕනේ? ඔය x දෙකෙන් බෙදන්න වෙනව නේද? ඔව්. එක ගෙඩියක මිල x නම් ඒ පාන් භාගයක මිල හොයන්න එයා දෙකෙන් බෙදන්න වෙනවා. පාන් භාගයක මිල රුපියල් 30යි අපි දන්නවා ඒක. දැන් මිල නම් දන්නේ නෑ මම. දැන් පාන් ගෙඩියක් කීයද? 60යි. 60යි වෙනස් වෙලා නෑ නේද? මෙහෙනම් වෙනස් වෙලා රුපියල් 70ක් තිබුණේ. හරි. දැන් පාන් භාගයක මිල x ඒ පාන් ගෙඩියක මිල x නම් එයා දෙකෙන් බෙදුවම රුපියල් 30කට සමාන වෙනවා. 60යි පාන් ගෙඩියක මිල. එතකොට මේ බෙදීමකින් තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට පාන් ගෙඩිය මිල දෙකෙන් බෙදුවහම 30ට සමානයි කියනවා. එහෙනම් බෙදීමකින් සම්බන්ධ වෙලා ඉන්න කෙනෙක් ඉවත් කරන්න අපි මොකද්ද කරන්න ඕනේ? ගුණ කරනවා. ඔව් ගුණ කරන්න වෙනවා. 30ක් ගුණ කරන්න වෙනවා. ගුණ කරනකොටත් ගුණ කරන්න වෙන්නේ දෙපැත්තම එකම සංඛ්‍යාවෙන් නේද? ඔව්. එතකොට මේ දෙකට මේ දෙක කැපිලා යනවා. x ළඟේ ලැබෙනවා කීයද? 60යි. පාන් ගෙඩියක් රුපියල් 60යි. එහෙනම් බෙදීම කියන ගණිත කර්මයේ ප්‍රතිලෝම ගණිත කර්මය වෙන්නේ කුමක්ද? ගුණ කිරීම. පැහැදිලිද? එහෙනම් සරල සමීකරණයක වීදීය ප්‍රකාශනයේ ඇති අඥාතය තනි කරගන්න එයත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න සංඛ්‍යා ටික සම්බන්ධ වෙලා තියෙන ගණිත කර්මයට ප්‍රතිලෝම ගණිත කර්ම භාවිතා කරලා නේද අපිට ඒවා ඉවත් කරගන්න වෙන්නේ. ඔව්. හරි. ලියාගන්න මෙහෙම සරල සමීකරණයක ප්‍රසංගිත ලියාගන්න සරල සමීකරණයක දෙපස සමාන වීමට වීජීය සංකේතය සඳහා ගත හැකි අගය එම සමීකරණයේ විසඳුම ලෙස හඳුන්වයි. සර් මොකද්ද සඳහා? සඳහා කිව්වේ ඒ වාක්‍යය කියන්නකො මම ඊට පස්සේ කියන්නේ. විජය සංකේතය සඳහා ගත හැකි අගය එහි විසඳුම ලෙස හඳුන්වයි. මෙහිදී වීජීය ප්‍රකාශනයට සම්බන්ධ වී ඇති සංඛ්‍යා ඉවත් කිරීමට ඊට අදාළ ප්‍රතිලෝම ගණිත කර්ම භාවිත කළ යුතුය. ප්‍රතිලෝම ගණිත විසඳීම සඳහා මේ සම්බන්ධ වී ඇති සංඛ්‍යාවට නැත්නම් මෙහෙම ලියා ගන්න. වීජීය ප්‍රකාශනයේ
අඥාතය සමග සම්බන්ධ වී ඇති සංඛ්‍යා ඉවත් කිරීමට ඊට අදාළ ප්‍රතිලෝම ගණිත කර්ම භාවිත කළ යුතුය. දැන් ඔයාලා මෙතන ගණිත කර්මය ප්‍රතිලෝම ගණිත කර්මය කියලා ලියලා එකතු කිරීමට අඩු කිරීම, අඩු කිරීමට එකතු කිරීම, ಗುಣ කිරීමට බෙදීම, බෙදීමට ಗುಣ කිරීම. මේ සටහන ලියාගෙන මෙතන ඉඳන් 1 2 මේ 4 ලියාගන්න. අපි ඊට පස්සේ ගණන් හදන්න යනවා. ඉවස. හරි. අනිත් අය සර් ඒ ගණන් ටික හදන්නද? ඔය ගණන් මේ ගණන් මම කිව්වා ලියාගන්න කියලා. හරිද? සර් බෝඩ් එකේ පොල්ල පොඩ්ඩක් බොඳ වෙලා පේන්නේ. මේ ටිකද? නෑ නෑ දෙවනි එක. මේකද? නෑ ඒක අනිත් එක. මේ මැද දින එකද? මේකද? හරි මේ තියෙන්නේ x එකතු කිරීම 5 සමානයි 13. එතකොට x එකතු කිරීම 5 අඩු කිරීම 5 සමානයි 13. යටම මැදින් මේකද? මේකද? නෑ නෑ ඕන ඕන මොකද්ද මේ 5x සමානයි 10යි. එතකොට 5x වල 5 ඉවත් කරලා දෙපැත්තම 5න් බෙදලා. එතකොට x ලාගේ ලැබිලා 2යි කියලා. හරිද? හරිද? ඉවරයි නේද? ලියාගන්න. දැන් අපි ගණන් හදමු. ලියාගන්න ප්‍රශ්නයක් විසඳන්න. පළවෙනි එක. x එකතු කිරීම 2 සමානයි 6යි. වේගෙන් විසඳන්න. වේගෙන් විසඳගෙන යන්න. x අඩු කිරීම 1 එකතු කිරීම 1 සමානයි 5. 3. ගානෙන් ගාන හදාගෙන යන්න ඔක්කොම ගණන් ටික ලියාගන්න යන්න එපා. මේ ගාන හදලා ඉවරලා මේ ගාන හදාගන්න. x අඩු කිරීම 3 සමානයි 7. a අඩු කිරීම 2 සමානයි 9. 3x සමානයි 6. 4x සමානයි 12. 8. x බෙදීම 3 සමානයි 4.
9 මෙතන 6 නෑනේ. 8 වෙනි ගාන x බෙදීම 5 සමානයි 2. 8ක් තියෙනවා. වේගෙන් හදන්න ඔයාට. ඉවරයි සර්. හරි හොඳයි. ඊළඟ හදමු ගණන් ටික. සර් පොඩ්ඩක් ඉන්නකෝ. හරි. හරි සර්. හදාගෙන යන්න. ඇදුවද? නෑ සර් තව 5 හදන්න 5. ඔව් ඒක පහ. දැන් ඉක්මනට හදන්න. ඉවරයි. මම පටන් ගන්නම් එහෙම නේ. හරි සර්. මම මුලින් ඉඳන් හදාගෙන යන්න. හදාගන්න බැරි අමාරු බැරි විතරයි මම හදාගෙන යන්න පල්ලෙහාට. ඊට පස්සේ හරියට දාගන්න. පළවෙනි ගාන තියෙනවා x එකතු කිරීම 2 සමානයි 6 කියලා. කීයද විසඳුම ආවේ? x සමානයි 4. x සමානයි 4. එතකොට මේ එකතු කිරීමට සම්බන්ධ ඉන්න සංඛ්‍යාව ඉවත් කරන්න දෙපැත්තෙන්ම අඩු කරන්න වෙනවා 2 ගන්න. එතකොට x වලගේ ලැබෙනවා අපිට 4. සමානයි 4. දෙවෙනි එක x එකතු කිරීම 1 සමානයි 5. මේ එකතු කිරීම 1 ඉවත් කරන්න නම් දෙපැත්තෙන් එක ගන්න. ඔව් අඩු කරන්න. ඒක 5න් එක අඩු වුණාම 4යි. x වලගේ තුන්වෙනි ගාන x අඩු කිරීම 3 සමානයි 7යි. මේ අඩු කිරීම 3 ඉවත් කරන්න අපිට පුළුවන් දෙපැත්තටම 3 ගානේ මොකක් කරන්නද?
එකතු කරන්න. එකතු කරන්න. 7ටත් 3ක් එකතු කරනවා. 4ට 3ක් එකතු වුනහම 10යි. x වලගේ 10යි. ඊළඟ එක 4 වෙනි ගණන. a අඩු කිරීම 2 සමානයි 9යි. මේ අඩු කිරීම 2 ඉවත් කරන්න අපිට පුළුවන් දෙපැත්තටම දෙක ගාන එකතු කරන්න. 9ටත් 2ක් එකතු කරනවා. ඒතකොට a වලගේ 11යි කියලා ආවද? ඔව් සර්. ඊට පස්සේ පස්වෙනි ගාන 3x සමානයි 6. මේ x වල 3 ගුණය සමාන වෙලා තියෙනවා 6ට. මොකද්ද කරන්න ඕනේ එහෙනම් අපි දෙපැත්තම? 3ෙන් බෙදනවා. 3ෙන් බෙදන්න ඕනේ. x වලගේ කීයද එහෙමනම්? 2යි. 2යි. 6 වෙනි ගාන බලන්න. 4x සමානයි 12යි. මේ x වල 4 ගුණය තමයි 12ට සමාන වෙන්නේ. එහෙනම් මේ ගුණිතයක් ඉවත් කරන්න නම් මොකද්ද අපි කරන්න ඕනේ දෙපැත්තම? 4ෙන් බෙදනවා. 4ෙන් බෙදන්න. කීයද උත්තරේ? 3යි. එකම 3ක්. ඊළඟට තියෙන්නේ ගුණිතයකින් සම්බන්ධ වෙලා ඉන්න කට්ටියක් ඉවත් කරන්න. ගුණිතයකින් සම්බන්ධ වෙලා ඉන්න දෙන්නේ ඉවත් කරන්න තියෙන දැන්. එතකොට 7 වෙනි ගාන x බෙදීම 3 සමාන වෙනවා 4ට. මේ බෙදීම 3 ඉවත් කරන්න නම් අපිට 3ෙන් ගුණ කරගන්න වෙනවා. දෙපැත්තම 3ෙන් ගුණ කරගන්න වෙනවා. ඔව් 3ෙන් ගුණ කරගන්න වෙනවා. දැන් මේ 3ට මේ 3 කැපිලා යනවා. x වලගේ ලැබෙනවා 12යි කියලා. අවද උත්තරේ 12? ඔව්. අවසානයේ විසඳුම කීයද? 10යි. x බෙදීම 2 සමාන වෙනවා 2ට. එහෙනම් බෙදීම 5 ඉවත් කරන්න x බෙදීම 5ෙන් 5 ගුණ කරනවා. අන්න හරි. 5න් ගුණ කරන්න වෙනවා. දෙපැත්තම කරන දේවල් දෙපැත්තටම කරන්න වෙනවා. එතකොට මේ 5ට මේ 5 කැපිලා යනවා. x වලගේ ලැබෙනවා 10යි කියලානේ. පැහැදිලිද ගත්ත හැටි? ඔව්. ගණන් 8න් 8ම හරියටි හැමෝටම. කවිදු හරිද? කවිදු හරිද? ඊළඟ එක බලන්න. මෙන්න මේ වගේ නෝට්. 2x එකතු කිරීම 1 සමානයි 7යි කියලා. දැන් මෙන්න මේ වගේ සමීකරණයක් අපි කොහොමද විසඳන්නේ? දැන් මෙතන ගණිත කර්ම කීයක් තියෙනවද මේ විදිහේ ප්‍රකාශනේ? ගුණ කිරීම එකතු කිරීම. හරියට හරි. ගුණ කිරීම එකතු කිරීම. මෙතන දෙගුණය තියෙනවා, මෙතන එකතු කරලා තියෙනවා. එහෙනම් මුලින්ම මේක ඉවත් කරන්නේ කවුද? එකතු කිරීම. නේද? මේක කියවන්නේ අපි මේ සමීකරණයේ ගොඩනැගිලා තියෙන ආකාරය කියවන්නේ x නම් සංඛ්‍යාවේ දෙගුණයට එකක් එකතු කළ විට පිළිතුර 7ට සමාන වේ. එහෙමයි නේද අපි කියවන්නේ මේක? x නම් සංඛ්‍යාවේ දෙගුණයට එකක් එකතු කළ විට පිළිතුර 7ට සමාන වේ. එහෙමනම් අන්තිමටම කරපු එක තමයි අපි මුලින්ම අන්තිමටම සම්බන්ධ වෙච්ච කෙනා තමයි අපි මුලින්ම ඉවත් කරගන්න ඕනේ. එතකොට මෙතන එකක් එකතු කරලා තියෙනවා. ඒ එකතු කිරීමේක ඉවත් කරන්නේ මොකක්ද අපි කරන්න ඕනේ? දෙපැත්තෙන්ම එක බැගින් අඩු කරන්න. ඔව්. 7න් එකක් අඩු වුණාම කීයද? 6යි නේද? එතකොට මේ ධන එකට ඍණ එක කැපිලා යනවා 2x තනි වෙනවා නේද? x වල දෙගුණය සමාන වෙනවා 6ට. දැන් මේ x වලගේ හොයන්න නම් දෙපැත්තම කීයෙන්ද අපි බෙදන්න ඕනේ? 2කින් බෙදන්න. එතකොට x වලගේ කීයද පුතේ? x සමානයි 3. 3යි. තේරුණාද ගත්ත හැටි? සර්. තව එකක් මම හදලා පෙන්නන්නම්. 2x x බෙදීම 3 අඩු කිරීම 5 සමාන වෙනවා 1ට. දැන් මේක ගොඩනගිලා තියෙන්නේ කොහොමද මේ සමීකරණය? කියවන්නේ කොහොමද බලන්න. x නම් සංඛ්‍යාව 3ෙන් බෙදා 5ක් අඩු කළ විට පිළිතුර 1ට සමාන වේ. කොහොමද කියවන්නේ? x නම් සංඛ්‍යා 3ෙන් බෙදා x නම් සංඛ්‍යා 3ෙන් බෙදා 5ක් අඩු කළ විට පිළිතුර 1ට සමාන වේ. සමාන වේ. කියවන්න පුළුවන් වෙන්න ඕනේ. x නම් සංඛ්‍යාවට කරපු දේ තමයි අපි ඉස්සෙල්ලා කරන්න ඕනේ කියන්නේ. එතකොට මෙයාගේ මුලින්ම ඉවත් කරන්න ඕනේ අපි මේ අඩු කිරීම 5 නේද? අඩු කිරීම. ඔව්. එතකොට අඩු කිරීම 5 ඉවත් කරන්න නම් මොකද්ද කරන්න ඕනේ දෙපැත්තටම? 5ක් එකතු කරනවා. ඔව් 5ක් එකතු කරන්න ඕනේ. එතකොට මේ ධන 5ට ඍණ 5 කැපෙනවා. x බෙදීම 3 සමාන වෙනවා 6ට.
දැන් මේ බෙදීම තුන ඉවත් කරන්න නම් මොකද්ද කරන්න ඕනේ? තුනෙන් ගුණ කරනවා. හරියට හරි. දැන් අපි ඉස්සෙල්ලා කරපු ගණිත කර්ම ටික තමයි මේ භාවිතා කරන්නේ දෙක තුනක් එකට. කීයද උත්තරේ x වල? 18යි. 18. මම තව ගානක් හදලා දෙන්නම් ඔයාලට. මේක කියවන්නේ කොහොමද අපි? නම් සංඛ්‍යාව දෙකෙන් ගුණ කර තුනෙන් බෙදා එකක් එකතු කළ විට පිළිතුර 3ට සමාන විය. එකක් අඩු කළද? හොඳේ. Sorry. දැන් මේ කියන්නේ x දෙගුණය කියලා නේද මේක කියවන්න ඕනේ. ඔයා හරි x නම් සංඛ්‍යාව දෙකෙන් ගුණ කර ඒකත් හරි. x නම් සංඛ්‍යාව දෙකෙන් ගුණ කරනහම ලැබෙන්නේ x වල දෙගුණය නේද? ඔව් x දෙගුණය 3ෙන් බෙදා එකක් අඩු කළ විට පිළිතුර 3ට සමාන වෙනවා. පැහැදිලිද? හරි. එහෙනම් මෙයාට මුලින්ම ඉවත් කරන්න ඕනි කාවද? කියන්නේ අඩු කිරීම එක නේද? අඩු කිරීම එක. අඩු කිරීම කිව්වත් කරන්න මොකද්ද කරන්න ඕනේ දෙපැත්තටම? එකක් එකතු කරනවා. දෙකකින් එකතු කරන්න වෙනවා. එතකොට 3ට එකක් එකතු වුනහම 4යි. එතකොට මෙතන 2x බෙදීම 3 තමයි ඉතිරි වෙන්නේ. ඊට පස්සේ ඉවත් කරන්න ඕනි කාවද? බෙදීම බෙදීම 3 නේද? බෙදීම 3 ඉවත් කරන්න නම් අපි කීයෙන්ද ගුණ කරන්න ඕනේ? 3ෙන් ගුණ කරගන්න වෙනවා නේද? එතකොට මේ 3ට මේ 3 කැපිලා යනවා. 2x සමාන වෙනවා 12ට. 12යි. දැන් මේ ගුණ කරලා තියෙන දෙකෙන් x වල දෙකෙන් බෙදෙනවා. දෙකෙන් බෙදන්න ඕනේ. එතකොට x වලගේ කීයට සමාන වෙන්නේ? 6ට. 6ට. තේරුණාද ගත්ත හැටි? ඔව් සර්. ගණිත කර්ම දෙකක් හෝ කිහිපයක් තියෙනකොට දෙකක් හෝ කිහිපයක් මෙතන ගණිත කර්ම කීයක් තියෙනවද? 3ක් තියෙනවා. ගුණ කිරීම, බෙදීම, අඩු කිරීම 3ක් තියෙනවා. මෙතන තියෙන්නේ 2යි. බෙදීම, අඩු කිරීම. මෙතන තියෙන්නේ 2යි. ගුණ කිරීම, එකතු කිරීම. ඒතකොට ඒකේ ගණිත කර්ම ඉවත් කරන්න මොකද්ද කරන්න ඕනේ කියන එක තමයි අපි මෙතෙන්දී අවබෝධ කරගන්න ඕනේ. තේරුණාද? මුලින්ම එකතු කිරීම සම්බන්ධ වෙලා ඉන්න කට්ටිය ඉවත් කරන්න ඕනේ. ඊට පස්සේ තමයි ගුණ කිරීම සහ බෙදීම් වල සම්බන්ධ වෙලා ඉන්න කට්ටිය ඉවත් කරගන්න ඕනේ. හරි මේ ගණන් තුනක් හදාගන්න. එහෙනම් මේ පැත්තට හදන්න. දකුණු පැත්තේ ඉඳන් වම් පැත්තට හදාගෙන යන්න. සමහර වෙලාවට අපි සිද්ධ ඉක්මනට හදන්න. මේ පණින්නට යන ගමන තුලදී අපි කරන ක්‍රියාවන් සමහර වෙලාවට Okay. Manual. Hah? කරයි සර්. ඉවරයි සර්. හරි. නෑ සර්.
දෙවෙනි ගාන ඉවර ඇතිනේ. ඒගොල්ලෝ හදන්නේ මේ කරන්නේ. විසඳන්න. පළවෙනි එක 2x එකතු කිරීම 5 සමානයි 13. දෙවෙනි එක x එකතු කිරීම 1 5x අඩු කිරීම 3 සමානයි 12. 4x අඩු කිරීම 1 සමානයි 15. x බෙදීම 2 එකතු කිරීම 1 සමානයි 2. x බෙදීම 3 සමානයි 1. හතවෙනි 2x බෙදීම 5 එකතු කිරීම 1 2 සමානයි 14. මම මෙතනදී යනවා 8 වෙනි ගාන. වේගෙන් හදන්න ගානට වේගෙන් හදන්න පුළුවන්. 3x බෙදීම 4 අඩු කිරීම 3 අඩු කිරීම අපි එකදම සමානයි 14. හදන්න ගණන් 8ක් තියෙනවා. Ini Neno. Nah. Terus. Oke aja. ඒකේ පස්වෙනි ගාන හරියට තේරෙන්නේ Ingat. ඔස්ස ඉතින් ඒකේ උත්තරයක් ගන්න බෑනේ. ඇයි බැරි? මුලින්ම මේක ඉවත් කරන්නේ කවුද? මේක මුලින්ම ඉවත් කරන්නේ. අඩු කරන්න ඕනේ නිසා අඩු කරාම එතකොට එක එන්නේ. එක එන්නේ. එක දෙකෙන් බෙදන්න බෑනේ. දැන් මෙතන දෙකෙන් බෙදීමනේ තියෙන්නේ. ඔස්ස ඉතින් බෙදන්න. කරන්න දෙකෙන් ගුණ කරන්න එපා දෙක. sorry. දාලා දෙන්න මොනවද ඉන්නවද? ඒකේ ගණන් ටික බොන්ඩ් එකේ මේකත් තියලෙන්ද? නිකද? ඇහැරලා විල්ලා අපව ගියා. ගහන්න ගිහලා අනේ උට ඉගෙන ගන්න දෙන්නද ගහන්න වීඩියෝ ඔෆ් ද? ඇයි? මොන කරන්නේ පුතේ? අන්තිමට අපේ වීඩියෝ ඔන් කරලා යන්න.
අහන්න පුළුවන්. හරිද? ඉවරයි සර්. හයි. සර් හදුවා හොඳයි. හැමෝම හදලා ඉවරයි නේද? දැන් සම්බන්ධ වුණේ කවුද? පිනිදු. ඒ සිග්නල් නැද පිනිදුට? සිග්නල් නැති වුණාස එක්ක හරි. පළවෙනි ගාන බලන්න. මෙතන හදන පළවෙනි ගාන. විසඳුම කීයද පළවෙනි ගානේ? 1 සමාන කීයද? සමානයි 4. 4. 4. එතකොට 2x එකතු කිරීම පහ සමානයි 13. මේ එකතු කිරීම පහ තමයි අපි ඉස්සෙල්ලාම ඉවත් කරගන්න ඕනේ. 2x එකතු කිරීම පහ ඉවත් කරන්න නම් ඊට ප්‍රතිලෝම ගණිත කර්මය භාවිතා කරනවා 13 උත් 5ක් අඩු කරනවා. ඒකට ධන පහට ඍණ පහ කැපෙනවා 2x සමාන වෙනවා 8ට. 13න් 5ක් අඩු නම් දැන් දෙපැත්තම දෙකෙන් බෙදනවා. ඒකට x ලාගය 4යි කියලා. හතරයි. පැහැදිලිද? ඔව් සර්. ලේසි නේද ගණන් හදන එක? සමීකරණ. ඔව් සර්. ඔව් සර්. ඊළඟ එක 3x එකතු කිරීම 1 සමානයි 7. මෙතනදී මුලින්ම ඉවත් කරන්න ඕනි ಗುಣ කිරීම 3ද එකතු කිරීම 1ද? එකතු කිරීම 1. ඔව් මේ එකතු කිරීම 1 ඉවත් කරන්න නම් මොකක්ද අපි කරන්න ඕනේ? එකක් අඩු කරනවා. දෙපැත්තෙම එකක් බැගින් අඩු කරනවා. එතකොට 7න් එකක් අඩු වුණාම 6යි. 3x සමානයි 6. සමානයි 6 දෙපැත්තම දැන් 3න් බෙදනවා. 3 බෙදනවා. එතකොට x ලාගේ x කීයද? සමානයි 2. 2. අද තුන්වෙනි ගාන. 5x අඩු කිරීම 3 සමානයි 12. දැන් මෙතනදී අපිට මුලින්ම අඩු කිරීම 3 ඉවත් කරන්න පුළුවන්. ඒතකොට 5x අඩු කිරීම 3 ඉවත් කරන්න දෙපැත්තටම 3 ගාන එකතු කරන්න පුළුවන්. 12ටත් 3ක් එකතු කරනවා. 5x සමානයි 12ට 3ක් එකතු කරාම කීයද? 15යි. නේද? 15යි. ඔය දැන් දෙපැත්තම 15යි 5ක් බෙදනවා. බෙදනවා. මෙතන ಗುಣ කිරීමකින් සම්බන්ධ වෙලා ඉන්න එක ඉවත් කරන්න බෙදන්න වෙනවා. එතකොට x ලාගේ කීයද? 3යි. 3. ඊළඟට 4 වෙනි ගාන 4x අඩු කිරීම 1 සමාන වෙනවා 15ට. දැන් මෙතන අඩු කිරීම එක ඉවත් කරන්න නම් මොකද්ද කරන්න ඕනේ දෙපැත්තටම? එකක් එකතු කරනවා. එකක් එකතු කරන්න ඕනේ. එතකොට ඍණ 1යි ධන 1යි සුළු වුණාම බිඳුවයි. ලකුණු අසමාන නිසා.
එතකොට 4x සමාන වෙනවා 16ට. දැන් දෙපැත්තම 4ෙන් බෙදනවා. එතකොට x ලාගේ කීයද? 4යි. 4. පස්වෙනි ගාන x බෙදීම 2 එකතු කිරීම 1 සමාන වෙනවා 2ට. මෙතන එකතු කිරීම 1 තමයි අපිට ඉවත් වෙන්න වෙන්නේ. ඉවත් කරගන්නේ නේද? හත්වෙනි ගාන තියෙන්නේ පුතේ 2x බෙදීම 5 එකතු කිරීම 2 සමානයි 14. දැන් මෙතන එකතු කිරීම 1 ඉවත් කරන්න නම් මොකද්ද කරන්න ඕනේ දෙපැත්තටම? එක බැගින් අඩු කරන්න වෙනවානේ. එක ගානේ අඩු කරන්න. එකෙන් අඩු වුණා බිඳුවයි. එතකොට x බෙදීම 2 සමාන වෙනවා 1ට. දැන් මේ බෙදීම 2 ඊළඟට ඉවත් කරන්න වෙනවා. බෙදීම 2 ඉවත් කරන්න ඊට ප්‍රතිලෝම දෙකෙන් ගුණ කරනවා. දෙකෙන් ගුණ කරනවා. ගුණ කරනවා දෙකෙන්. දෙකට දෙක කැපෙනවා. x ලාගේ කීයට සමාන වෙන්නේ? 2ට. 6 වෙනි ගාන x බෙදීම 3 අඩු කිරීම 2 සමානයි 1. මෙතනදිත් මුලින්ම ඉවත් කරන්න වෙන්නේ අඩු කිරීම 2. ඔව් අඩු කිරීම 2ක් එකතු කරනවා. ඔව් දෙකක් එකතු කරනවා. සමානයි 1ටත් 2ක්. මේ ධන දෙකට ඍණ දෙක කැපිලා යනවා නේ. ඒතකොට x බෙදීම 3 සමාන වෙනවා 3ට. ඔව් මේ දෙපැත්තම 3ෙන් ගුණ කරාම මේ 3ට මේ 3 කැපිලා යනවා. x ලාගේ කීයට සමාන වෙන්නේ? 9. හත්වෙනි ගාන 2x බෙදීම 5 එකතු කිරීම 2 සමාන වෙනවා 14ට. මේ එකතු කිරීම 2 ඉවත් කරන්න නම් අපි මොකද්ද කරන්න ඕනේ? දෙපැත්තෙන්ම අඩු කරන්න වෙනවා 2 ගන්න. ඒතකොට දෙකෙන් දෙකක් අඩු වුණාම බිඳුවයි 2x බෙදීම 5 සමාන වෙනවා 12ට. දැන් මෙතන ඉවත් කරන්න ඕනි කාවද? 2ද 5ද? 5 ඉවත් කරන්න පුළුවන්. 5 සම්බන්ධ වෙලා ඉන්නේ බෙදීමකින්. මේ බෙදීමකින් සම්බන්ධ වෙලා ඉන්න එක්කෙනා ඉවත් කරන්න දෙපැත්තම අපිට 5ෙන් ගුණ කරනවා. 2x සමාන වෙනවා 60ට නේද? 60ට. ඔව් දෙපැත්තම දැන් ಗುಣ කිරීමෙන් සම්බන්ධ වෙලා ඉන්න දෙක ඉවත් කරන්න දෙපැත්තම දෙකෙන් බෙදලා කීයද එතකොට? 30යි. අවසාන ගාන බලමු. ප්‍රසස්ති පීනසේ හැදිලාද? නෑ සර්. ඊ කාටද බෙබුම් යන්නේ හොගාර? සර් අපේ නෙවෙයි. ඈ 3x බෙදීම 4 මෙතෙන්දී ඉවත් කරන්නේ කාවද? මම බෙහෙතක් කියන්නේ හැදුවේ. හරි අඩු කිරීමෙන් ඉවත් කරන්න දෙපැත්තටම එක ගන්න එකතු කරනවා. 14ටත් එකක් එකතු කරනවා. 14ට එකක් එකතු වුණාම කීයද පුතේ? 15යි නේ. එතකොට 3x බෙදීම 4 සමාන වෙනවා 15. දැන් බෙදීම 4 ඉවත් කරන්න ඔව් ගුණ කරන්න වෙනවා 4ක් නේ. එතකොට 4ෙන් ගුණ කරාම 4ට 4 කැපෙනවා 3x සමාන වෙනවා කීයටද? 60ට. දැන් දෙපැත්තම කීයෙන්ද බෙදන්න ඕනේ? 3. 3ෙන් x ලාගේ කීයද එතකොට? 20යි. පැහැදිලි නේද? ඔව්. අටෙන් අටම හරිද? හරියන්න ඕනේ අටෙන් අටම. ඔව් සර්. විමාශ කීයක් හරිද? අටම හරි නේද? 7යි. 7යිද? එකක් වැරදි. හරි. දැන් ලියා ගන්න අනුමාත්‍රිකාවක්. හොඳයි අටෙන් අටම හරියන්න ඕනේ. ඔය ටික ලේසි ගණන් ටික. හරි. ලියා ගන්න මේක මේ අනුමාත්‍රිකාව. අඥාතයේ සංගුණකය භාග සංඛ්‍යාවක් වන සරල සමීකරණ විසඳීම. වසරෙදිත් කරා නේද? ඔව් නෑ ඒක 7 වසරේදී ගියේ නෑ. භාග සංඛ්‍යාවක් වන සරල සමීකරණ ගොඩනැගීම හා විසඳීම. එහෙම ලියා ගන්න. ගොඩනැගීම හා විසඳීම.
7ේදී භාග සංගුණක තියෙන ඒවා කරේ නෑ අපි. 7 වසරේදී. 8ේදී තමයි භාග සංගුණක තියෙන සමීකරණ ඔයාලට පළවෙනියටම හම්බෙන්නේ. දැන් අපි හැදුවේ ඒක තමයි ඉතින්. දැන් හැදුවේ ඒක තමයි. දැන් ඔයාලට පුළුවන් භාග සංගුණක තියෙන ඕන ගණන් හදන්න පුළුවන්. දැන් හැදුවේ ඒ ගණන් තමයි. අන්තිමට හදපු 4 ඒ භාග සංගුණක තියෙන ගණන් බලන්නකෝ ආයි. හරි. ගොඩනගලා විසඳන හැටි තමයි අපි ඉගෙන ගන්න ඕනේ. සමීකරණයක් ගොඩනගන්නේ කොහොමද කියන එක තමයි අපිට වැදගත් වෙන්නේ. මේ බලන්න. විදිහට ගොඩනගන්න කියලා දුන්නා. ඔව්. මේ බලන්න. අලියා ගන්නකො මේ ගාන. මේ ගාන ලියා ගන්නකො. පාන් ගෙඩියක මිල රුපියල් x වේ. පාන් ගෙඩියක මිල රුපියල් x වේ. එවැනි පාන් භාගයක මිල රුපියල් 30ක් නම් ඒ සඳහා සරල සමීකරණයක් ගොඩනගා විසඳන්න විනාඩියක් දෙන්නම් උත්සාහ කරලා බලන්න. කරයි සර්. හරි සර්. හරි. හරි. ගොඩනගලා විසඳුවද? උත්තරේ කීයද ආවේ? රුපියල් 60යි. රුපියල් 60යි. හරිනේ. එතකොට මෙයාගේ සරල සමීකරණය ගොඩනගා ගන්න ඕනේ. පාන් ගෙඩියක මිල කීයද? x. අන්න හරි. රුපියල් x. පාන් ගෙඩියක මිල රුපියල් x. එහෙනම් පාන් භාගයක මිලනේ හොයන්න ඕනේ. පාන් භාගයක මිල හොයන්න මොකද්ද කරන්න ඕනේ? ගෙඩියක මිල ಗುಣ කරන්න වෙනවා කොච්චරකින්ද? භාගයකින්. ඒ භාගයක් ගැන නහන්නේ. භාගයක් කියන්නේ දෙකෙන් එකක්. භාගයක් කියන්නේ නම් අපි දන්නේ නැහැ. භාගයක් අපි දන්නේ නැහැ. භාගය අපි දන්නවා. දෙකෙන් එකක්. එතකොට අපි දන්නවා භාගයක් පූර්ණ සංඛ්‍යාවකින් ගුණ කරනකොට සුළු වෙන්නේ නැත්නම් උඩ ඉන්න කට්ටිය ගුණ කරලා උඩ ලියනවා. එක් වරක් x බෙදීම 2යි. ඔන්න පාන් භාගයක මිල රුපියල් x බෙදීම 2යි. දැන් මෙයාගේ මිල අපිට දීලා තියෙනවා. එහෙනම් x බෙදීම 2 කීයද? පාන් භාගයක් රුපියල් 30යි. ඔන්න සමීකරණය. මේක නේද සමීකරණය? ඔව් සර්. ඔය මේ වීර්ය ප්‍රකාශනයේ වටිනාකමනේ දීලා තියෙන්නේ පාන් භාගයක මිල රුපියල් 30යි කියලා. දැන් මේක විසඳනකොට මොකද්ද කරන්න වෙන්නේ? දෙකෙන් ගුණ කරනවා. අන්න හරි. බෙදීම 2 ඉවත් කරන්න වෙනවා. බෙදීම 2 ඉවත් කරන්න නම් දෙපැත්තම දෙකෙන් ගුණ කරනවා. ගුණ කරනවා. පිළියනවා x ලාගේ 60. දැන් යටින් ලියනවා පාන් ගෙඩියක මිල x කියන්නේ මොකද්ද? ඈ සමානයි රුපියල් 60. 60. ඔව්. පාන් ගෙඩියක මිල පාන් භාගයක මිල කියලා වාක්‍ය ලියලා හැදුවේ නෑ. කවන්න. තේරුණාද ගාන හදපු හැටි? ඔව් සර්. අලියා ගන්න ඊළඟ ගාන.
හරි සර්. මවගේ පුතාගේ වයස මවගේ වයසෙන් හතරෙන් පංගුවකට වඩා පුතාගේ වයස මවගේ වයසෙන් හතරෙන් පංගුවකට වඩා අවුරුදු 3ක් වැඩිය. අවුරුදු 3ක් වැඩිය. පුතාගේ වයස අවුරුදු 10ක් නම් මවගේ වයස කොපමණද? පුතාගේ වයස අවුරුදු 10ක් නම් සරල සමීකරණයක් ගොඩනගා එහෙම ලියන්න. මවගේ වයස ඒක තමයි මේ අතනින් කඩන්නේ ගාන. පුතාගේ වයස අවුරුදු 10ක් නම් සරල සමීකරණයක් ගොඩනගා එය විසඳීමෙන් මවගේ වයස සොයන්න. දැන් හරිනේ. පටන් ගන්න. ගාන දෙපාරක්වත් කියවන්න. ඔයාලට පුළුවන් ওই ගාන හදන්න තනියම. සර් ඒ වාක්‍ය බෝඩ් එකේ තියෙනවද? ඉවරයි සර්. ඒක හරි බෝඩ් සර්. ආයි කියන්නද යසින්දු කියන්නේ? නෑ බෝඩ් එකේ දෙන්න පුළුවන්ද සර්? ආ ලියන්න කියලා මට කියන්නේ නේද? හරි. දැන් මවගේ වයස x කියලානේ දීලා තියෙන්නේ නේද? මවගේ වයස ඇසුරෙන් පුතාගේ වයස ගොඩනගන්න තමයි තියෙන්නේ. මවගේ වයස දන්නේ නැහැ අපි. ඒක x කියලා ගන්නවා. බීජීය සංකේතයක් භාවිතා කරනවා. අපි ගමු x කියලා. මේක කියනවා පුතාගේ වයස මවගේ වයසෙන් 3න් පංගුවකට වඩා අවුරුදු 3ක් වැඩිය. එහෙම කියන්නේ. මවගේ වයස 4න් පංගුවකට වඩා. 4න් පංගුවකට වඩා 3ක් වැඩි. 4න් පංගුවකට වඩා 3ක් වැඩි කියලා කියන්නේ. එතකොට මවගේ වයස x කියලා ගත්තොත් x වලින් 4න් පංගුවක් වෙන්නේ කීයද? x බෙදීම 4. පුතාගේ වයසෙන් ගන්න නෙවෙයි ලියන්නේ. පුතාගේ වයස. කොට මවගේ වයසෙන් 4න් පංගුවක් හොයන්න නම් 4න් පංගුවෙන් ගුණ කරන්න වෙනවා. 4න් පංගුව කියන්නේ 4න් 1. එයාට වඩා කොච්චරක් වැඩි කියනවද? 3ක් වැඩි. වැඩි නම් මොකක් වෙන්න ඕනද? එකතු වෙන්න ඕනේ. අඩු නම් මොකක් කරන්න ඕනද? අඩු කරන්න ඕනේ. තේරුණාද? එතකොට මේ x එකෙන් වුණාම x බෙදීම 4 එකතු කිරීම 3 තමයි මේ තියෙන්නේ. හරිද? ඒ කියන්නේ බීජීය ප්‍රකාශන. වැඩේ හරියට. දැන් දීලා තියෙනවා පුතාගේ වයස
අවුරුදු 10යි කියලා. x බෙදීම 4 එකතු කිරීම 3 සමාන වෙන්නේ කීයටද අවුරුදු 10ට. 10ට නේද 10ට හරි දැන් ඔන්න සරල සමීකරණය ගොඩනගලා තියෙනවා දැන් මොකද්ද කරන්න ඕනේ ඊළඟට මේක විසඳගෙන යන්න ඔයාලට මේක විසඳන්න පුළුවන් දැන් ඉස්සෙල්ලා විසඳුවේ මේවා තමයි විසඳන්න දැන් විසඳුව සර්. උත්තරේ කීයද ආවේ අම්මේ වයස 28. 28. 28යි 28යි. ඔව් 28යි හරි ඒක ටිකක් වෙනස් නේද? මට එහෙම ඉන්නත් දෙන්න තිබුණා. එහෙම එනවා නම් ඉතින් මට කියන්න ඔයාලම මෙතෙන්ට දාන්න ඕනේ කීයද කියන එක. අම්මගේ වයසට අවුරුදු 32ක් එන්න නම්. කීයද දාන්න ඕනේ? පුතාගේ වයස වෙන්න ඕනේ අවුරුදු 11ක්. පුතාගේ වයස අවුරුදු 11ක් වෙනකොට තමයි අම්මගේ වයස අවුරුදු 32ක් වෙන්නේ. මේ බලන්න. නේද? අවුරුදු 10ක ළමයෙක් ඉන්නවා කියන්නේ 18 ඔව් මේ 11න් 3ක් අඩු වුණාම 8යි 8 4න් වුණාම 32යි එනවා දැන් මම මෙතන දුන්නේ 10යි දැන් මේ අඩු කිරීම තුන තමයි ඉස්සෙල්ලම ඉවත් කරන්න ඕනේ එහෙනම් එකතු කිරීම තුන ඉවත් කරන්න නම් දෙපැත්තෙන්ම අඩු කරන්න වෙනවා 3 ගන්න 10න් 3ක් අඩු කරනවා 10න් 3ක් අඩු වුණාම 7යි එහෙනම් x බෙදීම 4 සමාන වෙනවා 7ට මේ බෙදීම 4 ඉවත් කරන්න නම් දෙපැත්තම අපිට 4ෙන් ගුණ කරගන්න වෙනවා 4ට 4 කැපෙනවා x සමානයි 4ක් 4 28යි තේරුණාද ගත්ත හැටි දැන් යටින් ලියනවා මවගේ වයස අවුරුදු 28කි එහෙම ලියන්න ඕනේ මවගේ වයස අවුරුදු 28කි තව ගානක් අපි හදමු නේද? හදමු. අයියා ළඟ ඇති මුදල පියා ළඟ ඇති මුදලේ පියා ළඟ ඇති මුදලින් පියා ළඟ ඇති මුදලින් තුනෙන් පංගුවකට වඩා රුපියල් 50ක් අඩුය. තුනෙන් පංගුවකට වඩා රුපියල් 50ක් අඩුය. ඔය අයියා ළඟ තියෙන මුදල. තාත්තා ගාව තියෙන මුදලෙන් තුනෙන් පංගුවකට වඩා රුපියල් 50ක් අඩුයි. තාත්තා ගාව තියෙන මුදල අපි දන්නේ නැහැ. එහෙනම් අතෙන්ට තමයි විජය සංකේතය දාගන්න ඕනේ. දැන් ඒකටම ලියාගන්න. අයියා ළඟ ඇති මුදල රුපියල් 100ක් නම් සරල සමීකරණයක් ගොඩනගා එය විසඳීමෙන් සර් අයියා ළඟ ඇති මුදල කියන තැන නම් කියන්නේ සර්. අයියා ළඟ ඇති මුදල රුපියල් 100ක් නම් සරල සමීකරණයක් ගොඩනගා එය විසඳීමෙන් පියා ළඟ ඇති මුදල සොයන්න. හදන්න බලන්න.
එව්වා. හරි විමාශ හොඳයි. right sir. හරිද? හරි sir. හරි සර්. හොඳයි. යසින්දු ඉවරද? සර් පොඩ්ඩක් ඉන්න. ඉවරයිද? හරි. දැන් පටන් ගමු. මේකේ උත්තරේ කීයද ඔයාලට තාත්තා ගාව තියෙන මුදල? රුපියල් 450. රුපියල් 450. ගොඩක් හොඳයි ඈ. දැන් මේකේ පියා ළඟ අයියා ළඟ තියෙන මුදලනේ දීලා තියෙන්නේ නේද? අයියා ළඟ ඇති මුදල. ළඟ ඇති මුදල සඳහා තමයි ගොඩනගන්න තියෙන්නේ. පියා ළඟ ඇති මුදලෙන් 3න් පංගුවකට වඩා රුපියල් 100ක් අඩුවෙන් තමයි තියෙන්නේ. රුපියල් 100ක් අඩුවෙන් තියෙන්නේ. එතකොට පියා ළඟ ඇති මුදල රුපියල් y කියලා ගත්තොත් මෙයාගෙන් 3න් පංගුව වෙන්නේ 3න් එක නේද? නේද? 3න් පංගුවක් කියන්නේ 3න් එකක්නේ. මේකට වඩා රුපියල් කීයක්ද අඩු? 100යි. නේද? 50ක් sir. 50ක් 50ක් sir. 50. හරි. අයියගා රුපියල් 100යි තියෙන්නේ. එතකොට මේ y එකෙන් වුණාම y බෙදීම 3 අඩු කිරීම 50. තමයි ඔන්න දැන් අයියගාව තියෙන මුදල ලැබෙනවා. දැන් අයියගාව තියෙන මුදල දීලා තියෙනවනේ කීයක් තියෙනවද කියලා? කීයක් තියෙනවද අයියගාව? 100ක් තියෙනවා. 100ක් තියෙනවා. දැන් මේක විසඳනකොට මුලින්ම ඉවත් කරන්න ඕනේ කවද මෙතන? අඩු කිරීම කරන. ඉවත් කරන්න දෙපැත්තට 50 ගානේ එකතු කරන්න ඕනේ. එකතු කරනවා. එකතු කරන්න ඕනේ. මේ 50ට 50 කැපෙනවා. ඒත් x බෙදීම 3 සමාන වෙන්නේ කීයටද? 150. 150. දැන් මේ දෙපැත්තම ගුණ කරනවා 3. අන්න 3 ගුණ කරනවා. 3 කැපිලා යනවා. එතකොට x වගේ කීයද පුතේ? 450. දැන් මේ කාගේ ගාව තියෙන මුදල? x නේ y x වෙලා යට යනකොට. y කියන්නේ කාගාව තිබිච්ච මුදලද? පියා ළඟ ඇති මුදල සමානයි රුපියල් 450. පියා ළඟ ඇති මුදල සමානයි රුපියල් 450. තේරුණා නේද? ඒක පැහැදිලිද? ඊළඟට මම එදා කීයටද පන්ති අද ඉවර කරනවා කියලා කිව්වේ? 6:45. 6:45ද? හරිය. මේ එහෙමනම් ඉතින් දැන් තව අපි ගණන් ටිකක් තමයි හදන්න වෙන්නේ. දැන් මට ඊළඟ මාතෘකාව දෙන්න වෙන්නේ. ඊළඟ මාතෘකාවෙන් පාඩම ඉවරයි. ඊළඟ මාතෘකාව තියෙන්නේ වරහන් සහිත සරල සමීකරණ ගොඩනැගීම හා විසඳීම. ඒක නම් ලේසි. ඒකත් මේ වගේම තමයි.
ඊට පස්සේ අපිට ප්‍රතිශත මේ බ්‍රහස්පතින්දාට පුතේ අපි මේ සමීකරණ පාඩමේ තව එක කොටසයි තියෙන්නේ. ඒ කොටස ඉවර කරලා ප්‍රතිශත පාඩම පටන් ගන්නවා. ප්‍රතිශත පාඩමේ බොහෝ දුරට ඉවර කරගන්න පුළුවන් නේ අපිට. ඒකේ වැදගත් කොටස් ටික අපිට සාකච්ඡා කරලා ඉවර කරන්න පුළුවන්. මේ ලබන සතියේ මම මේ වගේම අතිරේක පන්තියක් දානවා ඔයාලට. එදාට අපි ප්‍රතිශත පාඩම සම්පූර්ණයෙන්ම ඉවර කරනවා. ඊට පස්සේ කුලක පාඩම වර්ගඵලයේ එතනින් කාලේ පාඩමෙන් ඉවර කරනවා. හරි. අපි අතිරේක පන්ති දාලා මේ දවස් ටිකේ මේ පාඩම් ටික අපි ඉක්මනට ඉවර කරගමු. හරිද? දෙවෙනි වාරේ තව ඉවර නැද්ද? දෙවෙනි වාරේ තව පාඩම් 3ක් තියෙනවා. පොඩ්ඩක් 17යි. මේ සමීකරණ වල 4ක් තියෙනවා. ප්‍රතිශත කුලක වර්ගඵලයේ කාලය. මේ පාඩම් ටික එච්චර ලොකු පාඩම් නෙවෙයි. ওই කාලයේ පාඩමත් පිටු ගොඩාක් තිබුණාට ඒක ලේසි පාඩමක්. සංඛ්‍යා රේඛාව ඇසුරෙන් ගාන හදන්න පුළුවන් කාලයේ පාඩම. සංඛ්‍යා රේඛාව ඇසුරින් ගාන හදන හැටි මම කියා දෙනවා. හරිම ලේසියෙන් උත්තර ටික ගන්න පුළුවන්. කාලයේ පාඩමේ ඕනම ගානකට. හරි. ඔය ටික මම ඉවර කරනවා මේ මාසෙ ඉවර වෙන්න ඉස්සෙල්ලා. හරි. අතිරේක පන්ති දාලා ඉවර. හරි සර්. ඔයාලට වාර විභාගෙ තිබ්බද දැන් ඉස්කෝලේ වල? ඇස් අපේ නම් ජුලි මාසේ අන්තිම හරි අගෝස්තු මුල හරි වෙයි කියලා. හරි මම ඔයාලට පේපර් එකකුත් දාන්නම් ඔන්ලයින් පේපර් එකක්. වාර විභාගයට ඉස්සෙල්ලා දැන් අද දවල් වෙනකොට මම පේපර් එකකුත් නිකන් දාන්නම්. WhatsApp වලින් දාන්නම් පේපර් එකක් ෆොටෝ ගහලා. දෙවෙනි වාරයට අදාළයි. හරිද? හරි සර්. හරි. ඒවට උත්තර ලියලා බලන්න. අපි සාකච්ඡා කරලා බලමු. ඊට පස්සේ ඔයාලා ලකුණු හදාගන්න බලමු. හැම ළමෙක්ටම මේ මොන මාසේ වගේ දැන් වාර විභාගය පටන් ගන්න කියන්නකෝ මට ඉස්සෙල්ලම. මේ ජූලි මාසේ අන්නස කිව්වේ නෑ හරියට. කිව්වේ නෑ. ජූලි අග විතර වෙයි. මේ මාසේ අග වගේ වෙයි. අගෝස්තු මුල වගේ තියයි. හරි. කොහොමද ලබන මාසේ වගේ මේ ඉස්කෝලේ පටන් ගන්නේ. හරිද? හරි. මම අද දිනම් පන්තිය නවත්තනවා. ඔයාලා බ්‍රහස්පතින්දට එනකොට බ්‍රහස්පතින්දට වෙනද වෙලාවටම තියෙනවා පන්තිය. මේ සමීකරණ පාඩමේ පුනරීක්ෂණ අභ්‍යාසය ලකුණු කරගන්න අභ්‍යාස ටික. පුනරීක්ෂණ අභ්‍යාසය 17යි 1 අභ්‍යාසය 17යි 2 අභ්‍යාසය 17යි 1 අභ්‍යාසය 17යි 2 අභ්‍යාසය ඒ ටිකට උත්තර ලියන්න. හරි මම පන්තිය නවත්තනවා පුතේ දැන්. අයිබෝවන් අයිබෝවන් සර්. හරි වැඩ කරන්න.